ආයිබෝවන් කවි හෝම් රෙසිපීස් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ ලුණු වලින් හදා ගන්න පුළුවන් රසම රස ලුණු සම්බෝලයක්. මේක හදන්න හරිම ලේසි. වැඩි දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම රසකාරක මුකුත් පාවිච්චි කරලා නැහැ. ටික දවසක් තියාගෙන කන්නත් පුළුවන් නිසා මම හිතනවා ඔයාලා මේ රෙසිපි එකට කැමති වෙයි කියලා. මේ දිනවල ලුණු ටිකක් ගණන් අඩුයිනේ. ඒ නිසා ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. හදලා කොහොමද රස කියලා අනිවාර්යෙන්ම කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මම කොහොමද මේ රසම රස ලුණු සම්බෝලය හැදුවේ කියලා බලන්න. සාමාන්‍ය ප්‍රමාණයෙන් බී ලුණු ගෙඩි 5ක් විතර අරගෙන තියෙනවා. කෑලි උඹලකඩ ග්‍රෑම් 50ක් අරගත්තා. කෑලි මිරිස් කුඩු මේස හැඳි 2යි. සීනි තේ හැන්දයි. රස අවශ්‍ය ප්‍රමාණයට ලුණු සහ කරපිංච ටිකක් චූටියට කපලා අරගෙන තියෙනවා. ඉන්ම බී ලුණු ටික සිහින්ව ලියා ගන්න ඕනේ මේ විදිහට. කපාගත්තු ලුණු ටික ගැඹුරු තෙලේ බෙද ගන්න ඕනේ. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටකට ලුණු ටික බෙදුනට පස්සේ තෙල්ලකින් අයින් කරගන්න. ලුණු ටික ඔක්කොම බෙදගෙන ඉවරයි. අපි බලමු දැන් කොහොමද හදන්නේ කියලා. ලුණු ටික බෙදගත්තු තෙල්ලකින් වැඩිපුර තෙල් ටික අයින් කරලා තෙල් මේස හැඳි 2ක් විතර මම තාච්චියේ තව ඉතුරු කරගත්තා. ඒ තෙල් එකට මම එකතු කරනවා කෑලි උඹලකඩ ටික. උඹලකඩ ටික තෙල් එකේ ටිකක් බැදෙනකොට ඒකට එකතු කරනවා අරගත්තු කෑලි මිරිස් කුඩු ටික. අරගත්තු සීනි ටිකත් එකතු කරමු. ඊළඟට ඒකට එකතු කරනවා ලුණු කුඩු ඒ වගේම හීනියට කපාගත්තු කරපිංච ටික. මේ ටික ඔක්කොම එකතු කරනවා. මේ තියෙන්නේ අපි කලින් බෙදගත්තු ලුණු ටික. අපි දැන් මේකට අපි හදාගත්තු මිශ්‍රණය එකතු කරමු. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස ලුණු සම්බෝලය. මේක හදන්න හරිම ලේසි. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. ගොඩාක් රසයි. රසකාරක මුකුත් පාවිච්චි කරලත් නැහැ. මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා. ඕනම බත් එකක් එක්ක ඕනම රයිස් එකක් එක්ක මේක නියමිත ගැලපෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා කොහොමද රස කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කියන්න. එහෙමනම් අලුත් රසවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.